अपे निवेदक सहोदरी किव विधियट ए जयग्राही जनाधिपतिवरणेन पासुव मम कलुतरट एन पलवेनी दवसाद पलवेनी रैस्वीम मतुगम मे आसने मेहिम करान सिद्धवीम गैन मम संतोष वेनवा ओब सियलु देनाट मे स्तुतिवंत वेनवा इरिदा दवसक मे विधियट मे वेनुवेन ओबे कालय वेन किरीम पिलिबंदव मम ओबट प्रथमेन्म स्तुतिवंत वेन्ने यदा ये सेप्टेम्बर मासे 21 वेनिदा ओब ये गत्त तीरणय ये तीरणयटत् एहा ओब ये मैति जनाधिपतिवरणय तुलदी एक ओबेम व्यापारयक् बवट करन बवट पात् करगेन जातिक जनबल वेगय अत्त वशयेन्म रटे जातिक व्यापारयक् बवट परिवर्तनय करगनिमि जनता विविधीमक् हरहा पुरवैसियान हैटियट मे रट एकतु वेला मे रटट ऐतिहासिक जायग्रहणयक् सेप्टेम्बर मासे 21 वेनिदा लबा दुन्ना ए जायग्रहणे कोटास कारुवान वन ओब सियलु देनाटम मम प्रथमेन्म बेहेवीन्मे स्तुतिवंत वेनवा अबे हामुदुरोत् किव्व विधियटम ए जायग्रहणय लंकावट विताराक् नेवेयि बलपाला तियेन्ने जात्यांतरवत् ए जायग्रहणे दिहा इतामत् मोनकमिंग बलागेन इन्नवा जायग्रहणे प्रतिफल दिहा ईटा तेहा ए मैत जनाधिपतिवरणय तुला पश्चात् मैतिवरणय युगयदी अपे जनताव अपे पुरवैसियांगे हसिरीम सियलु देनागेम प्रसादयट लाभकला तियेनवा इतामत्म प्रजातांत्रवादीव सह प्रजातांत्रवादय कियन दे पिलिबंद परिणत देश अवबोधयक् तिबेन बव अपे रटे पुरवैसियान ओप्पु करा एक मे वेनकोट अभी वुनगहन सियलुम तानापति वरुंद सियलुम जात्यांतर संविधान वल नियोजितयांद एक विशाल वशे अगय किरीमट लाकरनवा एक पदनाम करगेन तमाय ओम कियान्ने लंकावे दियुनुव वेनुवेन लंकावे पुरवैसियांगे यहापद वेनुवेन ओउन अभित एक वैड करान्न सूदानम कियने क ओउन पुनपुना किया सिटिन्न प्रधान हेतुवाक मे मैतिवरणेदी मे पुरवैसियांगे हसिरीमत् पुरवैसियान ए प्रजातांत्रवादी गुणधर्म वलट प्रजातांत्रवादी मूलधर्म वलट दाक्वपु गौरवय ए निसा ए वगेम अपि विश्वास करनवा ए लबागत जायग्रहणे ईलंग पियवर नवंबर मासे 14 वेनिदा लबा गन्नत् ओब सियलु देना मे अपि तेक एकतु वेनवा कियला मे वेनकोट अपिट विधायक बलय लबा गन्न पुलुवन् वेला तियेनवा विधायकय शुद्ध करला विधायक जनताव पैत्तट यमु कर गन्न अपिट हकियाव लबिला तियेनवा नमुत् दैन अपे ईलंग पियवर विय युत्ते व्यवस्थादायकय शुद्ध कर गन्न एक मैति मैतिव मैति अहमति वरु गौरवान्वित वसलकान्न पुलुवन् अभी आडंबर वेन्न पुलुवन् जनतावादी पार्लिमेंतुवक् अभी गोडनगा गन्न ओने मेते कालयक् पार्लिमेंतुव प्रसिद्ध उने होंद देवल वलट नेवेयि मिरिस्कुडु गहगन्न एवा गैन प्रवृत्ति ऐति उना मिरिस्कुडु गहगन्न एक विदराक् नेवेयि रांडु वेला गहगन्न देवल वार्ता उना पारुष वचने एकिनेकाट बनिनेव गैन वार्ता उना कांतावांट हिरिहर करन कांतावांट कुनुहरपे कथा करन तैनाक हैटियत प्रसिद्ध उना मुदल नास्ति करन तैनाक हैटियत प्रसिद्ध उना मेवट मे हरहा तमय पालिमेंतुव प्रवृत्ति निर्माण करे नमुत् पालिमेंतुवक् तियेन्ने एकट नेवे अभी उत्तरीतर पालिमेंतुवक् कियला कियान्न हेतुवक् तियेनवा एक उत्तरीतर वेन्ने पालिमेंतुवट तमय प्रतिपत्ति हदान्नत् नीति हदान्नत् मुदल पालनेटत् बलय तियेन्ने ए कियान्ने रटक तीरणात्मक जनतावट बलपान तीन्दु तीरण गन्न तीन्दु तीरण क्रियात्मक किरीमट मुदाल वें किरीमत मुदाल पालने किरीमट बलय तियेन्ने पार्लिमेंतुवट ति एहेमनम् एवेनी पार्लिमेंतुवक सिटिय युतु अय गैन अपि परिसं वेन्न ओने अपि मा हितान्ने दै अद्दकीम लबला तियेन्ने नुसुदुसु अय एवेनी तैंग वलट गियाम
අපිට වෙන්නේ මොකද්ද කියන එක ගැන අපිට ඕනවට අද අත්දැකීම් තියෙනවා. ඉතින් ඒ නිසා එළඹෙන 14 වෙනිදා ප්‍රතිපත්ති ගරුක නීති ගරුක වඩාත්ම වැදගත් ජනතා මුදලට වග කියන ජනතා මුදල් නාස්ති නොකරන ජනතා මුදල් හොරකම් කරන්නේ නැහැ කියන විශ්වාසයක් තියෙන අය තමයි පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ. මාලිමාවේ අපි ඔබට ඉදිරිපත් කරලා තියෙන අපේක්ෂක ලයිස්තුවල අන්න එහෙම අය තමයි ඉන්නේ. ඒගොල්ලෝ ප්‍රතිපත්ති ගරුක බව ඔප්පු කරලා තියෙනවා. නීති ගරුක බව ඔප්පු කරලා තියෙනවා. මුදල් හොරකම් කරන්නේ නැති ජනතා ජනතාවගේ සම්පත් මහජන මුදල් මහජන සම්පත් කොල්ල කන්නේ නැති නාස්ති කරන්නේ නැති හොරකම් කරන්නේ නැතුව ජනතා සේවයට කැප වෙන්න පුළුවන් අය කියන එක ඔප්පු කරලා තියෙනවා. කලුතර දිස්ත්‍රික්කයේ ලයිස්තුව බැලුවම ඔබට මා හිතන්නේ මේ පාර ප්‍රශ්නයක් එන්නේ කාවද අරින් නැතුව ඉන්නේ කියලා නේද? මොකෝ ඒ සෑම නමක්ම සෑම කෙනෙක් දිහාම බැලුවම අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුවේ ඉන්න ඕන චරිත ඉන්න ඕන පුද්ගලයන්. මට මතකයි මම 2020 පාර්ලිමේන්තුවට ගියාම මට මාසයක් විතර යනකම් මට පාර්ලිමේන්තුවේ කාර්ය මණ්ඩලයේ මට ඇවිල්ලා නලින්ද සහෝදරයාගේ කොන්ද කිව්වා. අපරාදේ ඉන්න ඕනම එක්කෙනෙක් අපිට හිතා ගන්න බෑ නලින්ද මන්ත්‍රීවරයා මේ පාර පාර්ලිමේන්තුවේ නෑ කියලා. ඒ කිව්වේ වෙන කවුරුවත් නෙවෙයි පාර්ලිමේන්තුවේ කාර්ය මණ්ඩලයේ. ඉතින් මා හිතන්නේ 2024 ඒ වැරද්ද වෙන්නේ නෑ. 2024 මට විශ්වාසයි කලුතර දිස්ත්‍රික්කෙන් වාර්තාගත මනාප සංඛ්‍යාවක් එක්ක අපි නලින්ද සහෝදරයා විතරක් නෙවෙයි ඒ ලයිස්තුවේ ඉන්න බහුතරයම එහෙම නැත්නම් සියලු දෙනාම පාර්ලිමේන්තුවට පාර්ලිමේන්තුව නියෝජනය ලබා ගන්න ඔබ මැදිහත් වෙන බව මට විශ්වාසයි. අපිට අවශ්‍යයි වැඩ කරන පාර්ලිමේන්තුවක්. අපිට අවශ්‍යයි ජනතාව නියෝජනය කරන ජනතාව වෙනුවෙන් සටන් කරන ජනතාව වෙනුවෙන් ඒ මැති සභය තුළ කතා කරන පාර්ලිමේන්තුවක් අපිට අවශ්‍යයි. අපි මේ හදාගෙන ඉන්නේ අන්තර්කාලීන ආණ්ඩුවක්. අපි 3 දෙනෙක් තමයි ඇත්ත වශයෙන්ම අද ටිකක් හිතලා බැලුවොත් මහජන නියෝජිතයන් හැටියට ඉතුරු වෙලා ඉන්නේ මේ වෙලාවේ අපි 3 දෙනා විතරයි. අනුර සහෝදරයා, ජනාධිපති අනුර සහෝදරයා, විජිත සහෝදරයා සහ මම. මේ වෙනකොට අපිට පාර්ලිමේන්තුවක් නැහැ, පළාත් පාලන නැහැ, පළාත් සභා නැහැ, මොනවත් නැහැ. එතකොට ඒක හොඳ දෙයක්, හොඳ තත්ත්වයක් නෙවෙයිනේ රටක් පාලනය කරන්න. මීට වඩා මහජන නියෝජිතයන් ඉන්න ඕනේ. හැබැයි අපේ රටේ තිබ්බ මේ දේශපාලන සංස්කෘතියත් මේ සියල්ලත් එක්ක මහජන නියෝජිතයන් ගැන ජනතාවට ලොකු විශ්වාසයක් තිබෙන්නේ නැහැ. ඒක වැඩක් නැහැ. මහජන නියෝජිතයන්ට මොකටද අපි ඒගොල්ලෝ නඩත්තු කරන්න, මොකටද අපි වියදම් කරන්න ඕනේ කියන එකක් ආවේ. ඒගොල්ලෝ වැඩක් නැහැ කියන එකක් ඒ හැඟීම තිබ්බේ. නමුත් අපි දැන් මේක ක්‍රමානුකූලව වෙනස් කරන්න පටන් අරගෙන තියෙනවා. ඔබට දැන් දැනෙන්න පටන් අරගෙන තියෙනවා කියලා මට විශ්වාසයි. ඔබ වෙනුවෙන් වැඩ කරන, ඔබ වෙනුවෙන් කැප වෙන විධායක ජනාධිපතිවරේ රටක ඉන්නකොට මොකද්ද විය යුත්තේ, කොහොමද ඒක වෙන්න ඕනේ කියන එක ඔබට දැන් ජීවමානව පේනවා. එතන ඔබට ඉන්නේ ඔබට තාම සහෝදරයා කියලා කියන්න පුළුවන්, ඔබ වෙනුවෙන් කැප වෙච්ච පුද්ගලයෙක් කියන එක ඒක දැන් ජීවමානව අපිට පේනවා. එතකොට දැන් අපිට අවශ්‍ය වෙන්නේ පාර්ලිමේන්තුවක්, එසේම ජනතාව වෙතට ජනතාවගේ පැත්තට යොමු කරන්න. එතකොට අපි උත්සාහ කරන්නේ ශක්තිමත් ආණ්ඩුවක් ගොඩනගන්න. අපි ඔබට යෝජනා කරපු, අපි ඔබට ඉදිරිපත් කරපු ඒ ප්‍රතිපත්ති මාලාව ක්‍රියාත්මක කරන්න හැකියාව තියෙන පුද්ගලයන් පාර්ලිමේන්තුව තුළ පත් කරගන්න, පාර්ලිමේන්තුව ඇතුළට පත් කරගන්න. අපිට අපේ ප්‍රතිපත්ති මාලාව හරියට ක්‍රියාත්මක කරගන්න අමාත්‍යවරුන් අවශ්‍යයි. එක් එක් අමාත්‍යංශයට තමන්ගේ සම්පූර්ණ අවධානය දීලා
මේ තියන තත්වය පවත්වාගෙන යන්න විතරක් නෙවෙයි අර එනේන අර්බුදවලට විසඳුම් හොයාගෙන යන එක විතරක් නෙවෙයි එවැනි අර්බුද නොඑන්න මැදිහත් වෙන්නත් මේක වෙනස් කරන්නත් ඒ අවධානය දෙන්න පුළුවන් දක්ෂ කණ්ඩායමක් අපිට අමාත්‍යවරුන් හැටියට පත් කර ගන්න ඕනේ අපි ඔබට යෝජනා කරලා තියෙනවා අමාත්‍ය ධූර 25ක් ඒ 25 ඒ අමාත්‍ය දු ඒ අමාත්‍යංශ 25 මොනවද කියන එක ගැන අපිට සැලැස්මක් තියෙනවා ඉස්සර වගේ එක් එක් කැමැතිවරයාට තමන්ගේ චූටි පුචුටි රාජධානි හදා ගන්න තමාගේ බලය පෙන්වන්නත් නෙවෙයි අමාත්‍යංශ හදන්නේ තමන්ගේ පවුලයට ඥාතීන්ට යාළුවන්ට රස්සාවල් දෙන්න නෙවෙයි අපි අමාත්‍යංශ හදන්නේ අමාත්‍යවරයාටත් අමාත්‍යවරයාගේ යාළුවන්ට මිත්‍රයන්ට සල්ලි හදාන්න හොරකම් කරන්න නෙවෙයි අපි අමාත්‍යංශ හදන්නේ මේ රට දියුණු කරන්න මේ රටේ ජනතාවට සේවය කරන්න අවශ්‍ය අමාත්‍යංශ 25ක් තමයි අපි හදන්නේ එතකොට ඉස්සර වගේ අමාත්‍යංශ 25 අතර තරගයක් නැහැ තරගයක් නැහැ දේශපාලන ව්‍යාපෘතියක් හැටියට අමාත්‍යංශ ගෙනියන්නේ නැහැ එතකොට මේ අමාත්‍යංශ අතර සම්බන්ධීකරණයක් දියුණු වෙනවා අපි සෞඛ්‍ය ක්ෂේත්‍රයේ මොකක් හරි මැදිහත් වීමක් කරනකොට එතනට සෞඛ්‍ය අධ්‍යාපන අමාත්‍යංශයේ මුදල් අමාත්‍යංශයේ මොකක් හරි සම්බන්ධීකරණයක් සිද්ධ වෙනවනම් ඒක ඉතාමත්ම පහසුවෙන් අපේ ඇමති මණ්ඩලයක් තුල කරගන්න පුළුවන් වෙනවා ඒක කරගන්න පුළුවන් වෙන්නේ අපි අතර ඒ තරගකාරීත්වයක් නැති නිසා අපි සියලු දෙනා පොදු අරමුණක් වෙනුවෙන් වැඩ කරන නිසා ඒ පොදු අරමුණක් නැති එක මේ රටේ ජනතාව කාලයක් තිස්සේ කියපු දෙයක් නේ ජාතික ප්‍රතිපත්ති නැහැ ජාතික ප්‍රතිපත්ති තියෙන ජාතික සැලැස්මක් තියෙන්නෙපැයි රටක් තිබිය යුතු තැන ගැන දැක්මක් තියෙන්නෙපැයි එහෙම කිසි දෙයක් නැතිකොට එකිනෙකා තමන්ට හිතෙන දේ කරනකොට ජාතික ප්‍රතිපත්ති සැලැස්මක් තියෙන්න බෑ නමුත් ඔබ හොඳින් දන්න දෙයක් තමයි අපිට සැලැස්මක් තියෙනවා අපිට අවශ්‍යයි මේ රට තුල සියලු දෙනාගේම ජීවිත ලස්සන ජීවිත බවට පත් කරන්න අපේ සමාජය පෝසත් සමාජයක් බවට පත් කරන්න පෝසත් කියන්නේ සෑමාතින්ම පෝසත් භෞතික අර්ථයෙන් විතරක් නෙවෙයි අධ්‍යාත්මිකව පොහසක් වෙන්නත් ඕනේ අපේ සංස්කෘතිය තුළින්ද අපේ ගුණධර්ම වලින්ද අපේ සම්ප්‍රදායන් වලින්ද මේ සෑම දෙයින්ම අපි පොහසක් වෙන්න ඕනේ අන්න එහෙම රටක් හදන අරමුණ අපි සියලු දෙනා තුළම තියෙනවා ඔබ තුලත් තියෙනවා එතකොට මේක සුවිශේෂී මොහොතක් අපි රටක් හැටියට සියලු දෙනා එක අරමුණක් වෙනුවෙන් එකතු වෙලා තියෙන්නේ එක අරමුණක් වෙනුවෙන් වැඩ කරන්නේ ඒ නිසා තමයි අපිට අමාත්‍ය මණ්ඩලය ලෝකේ තියෙන කුඩාම අමාත්‍ය මණ්ඩලය තුල වුණ මේ මාසය තුල අපිට යම් යම් දේවල් කරන්න හැකියාව ලැබිලා තියෙන්නේ අපිට ඒ අවශ්‍ය මේ මාසය තුල අපි ඒක ඒ මුළු රටම රටේම පාලනය තුන්දෙනෙක් කරන මොහතක වුණත් යම් කිසි දේවල් කීපයක් විශේෂයෙන්ම ජනාධිපති අනුර සහෝදරයාගේ නායකත්වය තුලින් අපිට යම් යම් දේවල් කරන්න පුළුවන් වෙලා තියෙන්නේ නැවත වතාවක් අමාත්‍යංශ පිළිවෙලකට වැඩ කරන තැනකට ගේන උත්සාහයක් අපි ඒ ආරම්භයක් ලබාගෙන තියෙනවා නිලධාරීන් ඇමතිවරයාට වග කියන සහ අමාත්‍යංශයේ සියලු දෙනා ජනතාවට වග කියන ඒ සංස්කෘතිය අපිට ආරම්භ කරන්න පුළුවන් වෙලා තියෙනවා. නාස්තිය අපිට අඩු කරන්න පුළුවන් වෙලා තියෙනවා. අනවශ්‍ය වියදම් අපි කපා හැරලා තියෙනවා. අනවශ්‍ය වාහන ඒ සියල්ලම අපි පැත්තකට දාලා තියෙනවා. අපි පෙන්නලා තියෙනවා අමාත්‍යංශයක් අවම වියදමකින් උනත් පවත්වාගෙන යන්නේ කොහොමද කියලා. අලුත් ව්‍යාපෘති තියෙන ව්‍යාපෘති වල ඵලදායිතාවය වැඩි කරන්න අපි සැලසුම් කරගෙන යනවා ඒවා ගැන නිරීක්ෂණය කරනවා ඒවා අධීක්ෂණය කරනවා අපිට මේ මහජන සේවාව පිළිබඳ කඩා වැටුණු ඒ විශ්වාසය ගොඩනගා ගන්න ඒකේ වැදගත්කම නැවත වතාවක් රාජ්‍ය සේවය තුළ ඇති කර ගන්න පුළුවන් වෙලා තියෙනවා
මේ විදියට අපිට යම් සහන දෙද්දීමට හැකියාව ඇති වුණා වගේම මේ පද්ධතිය තුල ඇති වෙලා තියෙන වෙනස්කම් අපිට ආරම්භ කරගන්න නැවත වතාවක් ඒව නිවැරදි කරගන්න ඒ උත්සාහය ඒ ආරම්භය අපි ලබාගෙන තියෙනවා එතකොට අපිත් එක්ක වැඩ කරන එක නවත්තලා තිබ්බ රාජ්‍ය ජාත්‍යන්තර සංවිධාන ගණනාවක් නැවත වතාවක් අපිත් එක්ක මුණ ගැහිලා අපිත් එක්ක කතා කරමින් අපිත් එක්ක සාකච්ඡා කරමින් ඒ නතර වෙච්ච ව්‍යාපෘති නැවත වතාවක් ක්‍රියාත්මක කරන්න අපි පියවර අරගෙන තියෙනවා ඔබ දන්නවා ජපානයේ ජපාන් තානාපති කාර්යාලය ජපාන ආධාර දෙන ඒ ආයතනය මේ රටේ තියෙන දූෂණය නිසා ඔවුන්ගේ ව්‍යාපෘති නවත්තලා තිබ්බා නමුත් දැන් සාකච්ඡා කරයින් පස්සේ අලුත් ආණ්ඩුවත් එක්ක සාකච්ඡා කරයින් පස්සේ නතර කරපු ඒ ව්‍යාපෘති නැවත වතාවක් ආරම්භ කළා තියෙනවා කොරියානු ආණ්ඩුවේ කොරියානු කොරියාවෙන් අපිට ලැබෙන ආධාර හරහා අධ්‍යාපනයට කරන විශාල මැදිහත් වීමක් තියෙනවා විශේෂයෙන්ම තාක්ෂණ අධ්‍යාපනය පිළිබඳ නමුත් ඒක අවුරුදු ගණනාවක් හිර වෙලා ඒ ඒ ව්‍යාපෘතිය ඉදිරියට ගිහිල්ලා නැහැ. ඒක බිල්ඩින් හැදිලා තියෙනවා. නමුත් ඒ බිල්ඩින් වල තිබිය යුතු මානව සම්පත ගැන කිසිම අවධානයක් දීලා තිබ්බේ නැහැ. දැන් ඒ ඒ තාක්ෂණ විද්‍යාලයට අවශ්‍ය මානව සම්පත කොහොමද ලබා ගන්න කියන එක ගැන අපි නැවත වතාවක් මැදිහත් වෙන්න පටන් අරගෙන තියෙනවා. මේ හැම ශාස්ත්‍රයකම ප්‍රශ්න තියෙනවා. අර්බුද තියෙනවා. දිනපතා අපිට යොමු වෙන්නේ තියෙන මොකක් හරි දැවෙන ප්‍රශ්නයක් කොහේ හරි රෝහලක බෙහෙත් ඉවර වෙලා කොහේ හරි රෝහලක මොකක් හරි රෝහලක මේ MRI එක වැඩ කරන්නේ ස්කෑන් වැඩ කරන්නේ හැමදාම මොනවා හරි ප්‍රශ්න තියෙනවා මේ සියල්ලෙම මොනවද ඔබට පෙන්නන්න තියෙන්නේ මෙච්චර කාලයක් සැලසුමක් නැතුව කිසිම මඟ පෙන්වීමක් නැතුව තමයි මේ ශාස්ත්‍ර පවත්වාගෙන තියෙන්නේ ඒවට නායකත්වය දීලා ඒව හරියට කළමනාකරණය කරලා ඒ නිලධාරීන් දිලිගන්වල ඒ නිලධාරීන්ට අවශ්‍ය උපදේශ සහයෝගය දෙන්න මැදිහත් වීමක් සිද්ධ වෙලානේ නමුත් අපි දැන් මේක ක්‍රමානුකූලව නිවැරදි කරගෙන යනවා ඔබට ඒ ප්‍රතිඵල දැනෙන්න පටන් ගනි මේක ඔබ දන්නවා ඔබ අපෙන් බලාපොරොත්තු වෙන්නේ ඔලුගෙඩි මාරුවක්ම නෙමෙයි නිකං කාව හරි යවලා එතන පුද්ගලයා වෙනස් කරන එක විතරක් නෙවෙයි ඔබ අපෙන් බලාපොරොත්තු වෙන්නේ ඊට එහා යන දෙයක් පරිවර්තනයක් සිස්ටම් චේන්ජ් එකක් එතකොට මේ සිස්ටම් චේන්ජ් එක කරන්න අපිට සැලැස්මක් තියෙනවා ඒ සැලැස්ම අපි ඉතාමත්ම ක්‍රමානුකූලව කරගෙන යනවා ඒක ගැන කිසිම බයක් සැකයක් තියන්න එපා ඔබ දන්නවා අපිට තියෙන්නේ ඔබත් සමග ගනුදෙනුවක් අපි මේක ආරම්භ කරන මොහොතේ සිටම ජාතික ජනබල වේගයේ ආරම්භ වුණු මොහොතේ සිටම අපි ඔබව මේ ක්‍රියාවලියට සහභාගී කරව ගත්තා. කොට්ටාස සභාව හැදුවේ ඒ හේතුවට. කාන්තා සභාව හැදුවේ ඒ හේතුවට. පුරවැසියන්ගේ සහයෝගය, පුරවැසියන්ගේ සහභාගීත්වය පාලනයට ලබා ගැනීම සඳහා. එහෙමනම් ජනතාවාදී පාලනයක් කියන්නේ මොකද්ද? පුරවැසියාගේ සහභාගීත්වය තියෙන පුරවැසියට ඇහුම්කන් දෙන පුරවැසියා සමග සංවාදයක් කරමින් යන පාලනයක් අන්න ඒ පාලනය හදාගන්න තමයි ඔබ අපට බලය දුන්නේ මේක සුද්ධ කරන්න තමයි ඔබ අපට බලය දුන්නේ ඒ නිසා තමයි අපි ඔබත් සමග කරන සංවාදය අපිට අතිශයින්ම වැදගත් වෙන්නේ අපි ඔබට ඉදිරිපත් කරන කරුණු අපි ඔබට ඉදිරිපත් කරන සැලැස්ම අපිට ඉතාමත්ම වැදගත් වෙන්නේ ඒකට අපි වග කියන නිසා ඒක එක ක්‍රියාත්මක කරන්න අපිට අපි බැඳලා ඉන්න නිසා මේ වේදිකාව තුල ඉන්න අපේ සහෝදර සහෝදරියන් සියලු දෙනාම බැඳලා ඉන්නවා එක වෙනුවෙන් අපි මහජන නියෝජිතයන් හැටියට පාර්ලිමේන්තුවට එන්න පුළුවන් ඊටත් එහා අපිත් එක්ක ඉන්න මේ කණ්ඩායම මේ සියලු දෙනාම කැප වෙලා ඉන්නේ ඔබ අප හදාගත්ත ඒ සැලැස්ම වෙනුවෙන් ඒ සැලැස්ම ක්‍රියාත්මක කරන්නත් ඒ සැලැස්මට වග කියන්නත් ඔබට උත්තර දෙන්නත් අපි බැඳලා ඉන්නවා ඒ කියන්නේ ඔබත් සමග තමයි අපිට සංවාදය තියෙන්නේ අපි වග කියන්නේ මේ රටේ ජනතාවට මේ රට පාලනය කරපු පොරුට අදාළ නීතිය ඒ විදියට ක්‍රියාත්මක වෙයි
ඔවුන්ගේ දඟන ප්‍රශ්න වලට අපි උත්තර දෙන්න කලබල වෙන්නේ නැහැ. අපි උත්තර දෙන්නේ මේ රටේ පුරවැසියන් හැටියට ඔබ අපිත් එක්ක එකතු වෙලා ඒ හදාගත්ත සැලසුම ඒ ප්‍රතිපත්ති මාලාව ක්‍රියාත්මක කිරීමට තමයි අපි බැඳිලා ඉන්නේ. ඒ වෙනුවෙන් තමයි අපි හිතන්නේ 14 වෙනිදා මේ රටේ දෙවනි ඓතිහාසික ජයග්‍රහණය මාලිමාව ලබා ගන්නවා. ඒක ගැන මම හිතන්නේ මේ වෙනකොට සැකයක් නැහැ. නමුත් ඒ වගේම අපි මේ වෙනුවෙන් වැඩ කරන්නත් වෙනවා. අපි ඡන්ද ඉබේ පැපෙට්ටියට වැටෙන්නේ නැහෙනි. අපි ජනාධිපතිවරණයේදී වැඩ කර විදියටම ජනතාව එක්ක කතා කළා. ජනතාව මේකට උනන්දු කරවලා මේ ජයග්‍රහණේ වැදගත්කම නිකම්ම පාර්ලිමේන්තුව හොඳ මිනිස්සුන්ගෙන් පිරෙන්නේ නැහැ. මීට කලින් අපි අවශ්‍ය වුණත් නැති වුණත් අපිට තෝරා ගැනීමක් හරියට තිබ්බේ නැහැ. නිකන් සම්ප්‍රදායක් ඇටියෙදි මිනිස්සු පාර්ලිමේන්තුවට ගියේ කලුතර දිස්ත්‍රික්කෙන් මෙන්න මේ අය ඉන්න ඕනේ. ඒ පවුල් තමයි පාර්ලිමේන්තුවේ ඉන්නේ. ඒක සම්ප්‍රදායක්. අපි මේ අවුරුද්දේ මොකද කරේ? ඒ සම්ප්‍රදාය කැඩුවා. ඒ සම්ප්‍රදාය වෙනස් කරා. පුරුද්දක් හැටියට පාර්ලිමේන්තුවට යන්න බෑ. පවුලේ මොකක් හරි අයිතියක් නිසා පාර්ලිමේන්තුවට යන්න බෑ. පාර්ලිමේන්තුවට යන්න නම් පාර්ලිමේන්තුවට යන්න සුදුසුකම ඔප්පු කරන්න ඕනේ. ජනතාවට ඒක දැනෙන්න ඕනේ. ජනතාව ඒ මත හිතලා බුද්ධිමත්ම තීන්දුවක් අරගෙන පාර්ලිමේන්තුවේ සිටිය යුතු අය තමයි තෝරලා යවන්නේ මේ 2024. ඒ නිසා තමයි කීප දෙනෙක් දැන් තරඟෙට ඉදිරිපත් වෙන්නවත් එන්නේ නැත්තේ. ඔකෝ ඒගොල්ලෝ දන්නවා වැඩක් නැහැ. ජනතාව වෙනස් වෙලා අර පුරුද්දටවත් සම්ප්‍රදායටවත් තවදුරටත් පාර්ලිමේන්තුවට එන්න බැහැ කියන එක ඒගොල්ලෝ තේරුම් අරගෙන තමයි කට්ටියක්ම අයින් වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට විශ්වාසයි 2024 කියන්නේ මේ රටේ හැරවුම් ලක්ෂ්‍ය දැනටමත් අපි සටහන් කරලා තියෙනවා. ඒකේ දෙවනි අදියර තව සති දෙකකින් අපිට තියන්න පුළුවන් කියලා. ඒ වෙනුවෙන් නැවත වතාවක් අපි ඔබට ඉල්ලීම කරන්නේ අපි මහන්සි වෙමු. මේක ඔබේ ව්‍යාපාරය බලවත් පත් කරගමු. මේක ඔබට ජනාධිපතිවරණයටත් වඩා කිට්ටු මැතිවරණයක් විය යුතුයි. මොකද ඔබේ නියෝජනය තමයි මේකෙන් තීරණය වෙන්නේ. ඔබ වෙනුවෙන් කළුතර දිස්ත්‍රික්කයේ මතුගම වෙනුවෙන් කවුද පාර්ලිමේන්තුවට යවන්නේ කියන තීන්දුව තීරණය ගන්න අවස්ථාව තමයි මේක. ඉතින් ඒ තීන්දුව ඒ තීරණය ඔබ ඉතාමත්ම බුද්ධිමත්ව මේ ඔබ ආරම්භ කරපු මේ පරිවර්තනයේ යුගයට සුදුසු තීරණයක් ගනි කියලා අපිට විශ්වාසයි. ඒ වෙනුවෙන් ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමි. මම නතර වෙනවා. මම තව අවසාන වශයෙන් කියන්න ඕනේ අපි මේ අවුරුද්දේ තව වார்த்தාවක් තියන්න ඕනේ. ඒ වார்த்தාව තමයි වැඩිම කාන්තාවන් පිරිසක් පාර්ලිමේන්තුවේ ඉන්න පාර්ලිමේන්තුවත් අපි හදා ගන්න ඕනේ. ඒ සඳහා අපිට හොඳ නියෝජනයක් කළුතරින් එවන්න පුළුවන්. 36 දෙනෙක් අපි මේ පාර නම් කරලා තියෙනවා. 36 මදි කියලා මමත් පිළිගන්නවා. කමක් නැහැ. මේ පළවෙනි පියවර දැනටමත් අපි වார்த்தාවක් තියලා තියෙන්නේ. ඒ වார்த்தාව අපි තහවුරු කරගමු. අපි අපේ කණ්ඩායමේ වැඩිම කාන්තාවන් පිරිස මේ පාර මාලිමාවෙන් පාර්ලිමේන්තුවට යවලා සහෝදරියන් ජනාධිපතිවරණය තුල විශාල කාර්යභාරයක් කරා. ඒ වගේම මේ ජනාධිපතිවරණය දිනන්නේ අපි අපේ සහෝදරියන්ගේ ඒ මැදිහත් වීම නැතුව. ඉතින් ඒ නිසා ඔබව නියෝජනය කරන ශක්තිමත් කණ්ඩායමක් පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ. ඒ වෙනුවෙන් අපේ සහෝදරියන්ට මැදිහත් වෙන්න කියමින් ඔබ සියලු දෙනාට සුභ පතමි. මම නතර වෙනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා. මාලිමාවට ජය වේවා. බොහොම ස්තුතියි. You're watching the Life Traveler Channel.